මේ වෙද්දි බයෝ බිඳුව මට්ටමේ ඔයක් තියෙන්නේ. එහෙම නැත්නම් බයෝ සම්පූර්ණයෙන්ම අතහැරලා දාලා අනිත් විෂයන් දෙක විතරක් කරගෙන යන ගමන් දින්නේ. එහෙනම් මේක ඔයාගේ ජීවිතේ වෙනස් වෙන විනාඩි කිහිපයක් වෙයි. ඇයි මං එහෙම කියන්නේ? පහුගිය අවුරුදු වලත් අපි දැක්ක සමහර ළමයි ඉන්නවා රිසල්ට් එක A2යි C1යි. තවත් සමහර ළමයි A2යි S1යි. ඉතින් හිතන්න මේ ළමයි A2ක් අරගෙන ඒ C1 S1 ගොඩක් වෙලාවට අපි දකින්නේ බයෝ වලට ගන්නවා. ඉතින් ඒක වෙන්න ඕන දෙයක්ද? අනිත් විෂයන් දෙකට A2ක් ගන්න ළමයට බයෝ වලට ඇයි A එකක් ගන්න බැරි වුනේ? ඇයි යාගේ රිසල්ට් එක S1ක් දක්වා අඩු වුනේ? ඔයාලා හිතනවද A2යි C1 A2යි S1 අරගෙන හොඳ කැම්පස් එකක හොඳ කෝස් එකකට යන්න පුළුවන් කියලා? බෑ. ඔයාලගේ අනිත් A2 කොච්චර වැඩි වුණත් අර S1 හින්දා ලොකු ඍණාත්මක බලපෑමක් එනවා. ඒ ඍණාත්මක බලපෑම එක්ක Z එක සෑහෙන්න අඩු වෙනවා. ඉතින් ඒක හෙන්න අපරාධයක්. ඉතින් මෙතන කොතනද වැරද්ද තියෙන්නේ? ඔයාලා ඉගෙන ගත්ත විදිහට වැරද්ද තියෙන්නේ. ඔයාලා පාඩම් කරපු විදිහට වැරද්ද තියෙන්නේ. එහෙම නැත්නම් ඔයාලා ඒවා පේපර් එකකට ලියන විදිහට වැරද්ද තියෙන්නේ. අන්න ඒක අපි මුලින්ම තේරුම් ගන්න ඕනේ. ඇත්තටම සමහර වෙලාවට ළමයින්ගේ නෙමෙයි වැරද්ද. එයාලා මේ බයෝ ඉගෙනගෙන තියෙන විදිහ. දැන් ඔය ගොඩක් පන්තිවල ફોකස් වෙන්නේ මොකද්ද? බයෝ පන්තියක. බයෝ ලස්සනට උගන්වනවා. ඒ ලස්සනට උගන්වනවා කියලා එතනදි කරන්නේ ළමයාව හිනස්සනවා. ළමයාව ගොඩාක් හිනස්ස ඒකට පරිබාහිරව කතා කිය. එතනදි ළමයා එන ඇක්ටිව් පන්තියේ ළමයාත් හිතනවා මට පට්ටෙට මේක තේරුණා. ඇත්තටම මට මේක සිරාවටම තේරුණා. අනික පන්තියත් මාර ජොලි. අර දවසින් දවස යන්නත් ආසයි. හැබැයි මේ ළමයා විභාගයක් ලිව්වට පස්සේ තමයි ඇත්තම ජොලිය එන්නේ. මොකක්ද ඒකට හේතුව? ළමයාට පන්තියේදී ඒවා තේරුණාට ආයේ ගෙදරදී ටිකක් පාඩම් කරාට ඒක පේපර් එකට ලියන්න බෑ. එහෙනම් එතන තියෙන වැරද්ද මොකද්ද? ඒ ළමයා පේපර් එකකට ලියන්න ප්‍රැක්ටිස් වෙලා නැහැ. පේපර් එකට නිකන් ලියන්න බෑනේ. බයෝ MCQ සමහර ළමයින්ට ගහගන්න පුළුවන් සහජ හැකියාව ඒක අර. ළමයා මීටරේ නම් ළමයා ටිකක් දක්ෂ නම් MCQ ටික පන්ති අහන් ඉඳලා වෙලා ගහ ගන්නවා. හැබැයි ස්ට්‍රක්චර්ඩ් එසේ එහෙම උත්තර ලියලා එනවා. ගෙදර ආව ලකුණු නැහැ. එසේ පොයින්ට්ස් ටික එක දිගට ලියා ගන්න බෑ. පොයින්ට්ස් ටික පෙළ ගස්ස ගන්න බෑ. මුල ලියද්දි අග මතක නැහැ. එහෙම නැත්නම් මේ මැද හරියට එද්දි මුල ඒව පස්සේ මතක් වෙනවා. අග ලියද්දි ආය අර මුලම තිබ්බ එකක් දැන් මතක් වෙන්නේ. සමහර අයට එහෙම මතක් වෙන්නේ නැහැ. දැන් පේපර් එක ලියලා එහෙම බස් එකේ හරි මොකක් හරි වාහනයක හරි ගෙදර යද්දි තමයි අර පොයින්ට් එක තිබ්බා කියලා මතක් වෙන්නේ. ඕක යාට වෙලා ඇති. නැත්නම් ගෙදර ඇවිල්ලා තේ එකක් බොන්න. ඇයි එහෙම වෙන්නේ? පිළිවෙලට ඒ කාරණා ටික ඔළුවේ දාලා නැහැ. ඉතින් එතන ගුරුවරයෙක්ගෙත් වගකීමක් තියෙනවා ප්‍රධානවම. ඒ උගන්වන හැම කාරණයක්ම පේපර් එකකට ඇප්ලයි කරන්නෙත් මෙහෙමයි. පේපර් එකේදී ප්‍රශ්නය අහන්නේ මෙහෙම. පේපර් එකේ MCQ පොයින්ට් එක වෙනස් වෙන්නේ මේ විදිහට. එහෙම කියන්න ඕන. හැබැයි ගොඩක් වෙලාවට එහෙම කියන්නේ නැත්තේ එහෙම කිව්වාම ඒ පන්ති ඇතුලේ ළමයාගේ ඔළුවට ලොකු බරක් එනවා. ළමයාට මහන්සියක් දැනෙනවා. ඒකේ ප්‍රතිඵලය තමයි ළමයා හිතනවා මේ පන්තිය මට ටිකක් අමාරුයි. මොකද අර මේ පන්තිය ගොඩක් ඔළුවට දානවනේ. තීරේ ටිකක් උගන්වනවා. ඒකම ඔයාට කියනවා මෙතන මේ පොයින්ට් එක මෙහෙම මේක මෙහෙම පෙළ ගස්සන්න ඕනේ. මේ ප්‍රශ්නෙට ආවොත් අපි මේ වචනේ මෙහෙම ලියන්න ඕනේ. බර කළා දුන්නාම ළමයි හිතන්නේ ඒක නෙමෙයි. එයාලා හොයන්නේ අර ජොලියේ ඉන්න පුළුවන් පන්ති. එතනින් ගොඩක් ළමයි වරද්ද ගන්නවා. ඊළඟට ගොඩක් ළමයි හිතනවා බයෝ පේපර්ස් කරන්න ඕනේ නැහැ කියලා. බයෝ පේපර්ස් කරන්න ඕනේ නැති ළමයි කොට්ටාසයක් ඉන්නවා. ඔය අයිලන්ඩ් රෑන්ක් දාන ළමයි ඉන්නේ. දිස්ත්‍රික්කේ මුල් 10 20 ළමයි ඉන්නේ. ඒ ළමයින්ට සමහර වෙලාවට බයෝ පේපර්ස් කරන්න ඕනේ නැහැ. පන්තිය ගියා. ඒක පාඩම් කරගත්තා කෙලින්ම ලියලා ආවයි. ඒ ළමයි ඒකයි එච්චර ලොකු රෑන්ක් එකකට යන්නේ. මම කියන්නේ අනිත් ළමයින්ට රෑන්ක් එකට යන්න බෑ කියලා. යන්න බැරි වෙන්නේ අර ළමයින්ගේ මට්ටමින් එයාලත් හිතනවා. ඇයි අලුව කරන්නේ නැත්තම් මං කරන්නේ. දැන් අයිලන්ඩ්ස් කියනවා නම් මම පේපර්ස් කරේ නැහැ කියලා. එතකොට ළමයි හිතනවා අර සාමාන්‍ය මට්ටමේ ළමයි ඇයි මම පේපර්ස් ලියන්නේ? අරයා කිව්වා. එහෙනම් මාත් ලියන්න. අන්තිමට නන්නත්තර වෙනවා. පේපර්ස් ලියලා ප්‍රැක්ටිස් කරන්න ඕනේ. මොකද හැමෝම එක මට්ටමේ නෑ. ඔයාට පේපර්ස් වල ලකුණු නැත්තම් ඔයා පාඩම් කරලා තනියෙන් මතක් කර කර පේපරේ ලියන්න ඕනේ. මතක් කර කර පේපරේ ලියලා ඒ පොයින්ට්ස් ටික ගලපගෙන ඒබලේ මතක් කරගෙන ඒක අර හරි විදිහට ගන්න එක ආර්ට් එකක්. මේ බයෝ පේපර්ස් වල ඇත්තටම ආර්ට් එකක් තියෙනවා. ඒකට බයෝ කොච්චරක් පුළුවන්ද කියලා විතරක්ම නෙමෙයි බයෝ පේපරේ බලන්නේ. ඔයා මේ පේපරේ උත්තර ලියන ආර්ට් එක කොච්චර දුරට අල්ලගෙනද කියලා. මොකද බයෝ පේපර්ස් වල නිකන් ලිව්ව පළියට ලකුණු වෙන්නේ හැමෝම ලියලා එනවා. හැබැයි හැමෝටම රිසල්ට් නෑ. ඒ එකක් බලන් ඉන්න බහුතරයකට එන්නේ B එකක්. සමහර වෙලාවට ඒක 100කින් අතර වෙන්නත් පුළුවන්. MCQ 45ක් ගත්තත් ගොඩක් අය ඉන්නවා B. ඔව් MCQ 45 ගන්න ගොඩක් අය ඉන්නවා B එක. ඒකට හේතුව ස්ට්‍රක්චර්ඩ් එසේ වල ලියද්දි වෙන අවුල්. මේකට මම හොඳ හදාගන්න විසඳුමක් අද කියනවා. විශේෂයෙන් ස්ට්‍රක්චර්ඩ් එසේ ටාගට් කරලා වැඩ කරන්න. ඒක පාඩම් කරද්දි පාවිච්චි කරොත් ඔයාට පුළුවන් ස්ට්‍රක්චර්ඩ් එසේ ටිකේ සම්පූර්ණ ලකුණු ගන්න.
මේ කාලේ හොඳටම ඇති. මම තව මගේ ඇරිච්ච ළමයින්ට හදාගන්න විදියක් කියන්නේ මුලින් මේක බලන්න. මේ තියෙන ඔයාලගේ සිලබස් එක. මේක 2017 දී නිකුත් කරාට ඇත්තටම මේ ක්‍රියාත්මක වෙන්නේ 2020 ඉඳන්. ඒක 2020ට දාලා දැන් තියෙන අලුත්ම සිලබස් බුක් එක මේක. මේක තියෙනවා ඔයාලගේ සිලබස් එකේ තියෙන හැම පාඩමක්ම වගු වලට කඩලා. මම මේකේ PDF එක කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්න. දැන් උදාහරණයක් විදිහට මම ටිකක් වැදගත් තැනකට එන්නම්කෝ. දැන් බලන්න මේ එන්සයිම ගැන. එන්සයිම වලට ආවම ඒ එන්සයිම වල තියෙන විශේෂ සම්දාරය මේකේ තියෙනවා. එන්සයිම ගැන අපි දැනගන්න ඕනේ මොනවද? එන්සයිම වල සාමාන්‍ය ලාක්ෂණික ලක්ෂණ ප්‍රතික්‍රියායාන්තන සහ සාධක බලපාන සාධක මේවා තමයි අපි එතනදී බලාපොරොත්තු වෙන දේවල්. ඊළඟට මේකේ තියෙනවා මෙන්න මේ ටික. ඉගෙනුම් ඵල කියලා learning outcomes. මෙන්න මේක තමයි ළමයි වැදගත්. බලන්න එන්සයිම සඳහා ගැළපෙන අර්ථ දැක්වීමක් ගොඩනංවන්න. එන්සයිම වල සාමාන්‍ය ලක්ෂණික ගුණ සහ ඒවායේ කාර්යභාරය විස්තර කරයි. සුදුසු රූප සටහන් ඇසුරෙන් යාන්ත්‍රණ විස්තර කරයි. එතකොට මේවම තමයි බලන්න පාස් පේපර්ස් වල ප්‍රශ්න ඇවිත් තියෙන ස්ට්‍රක්චර්ඩ් එසේ වගේම එසේ. ප්‍රශ්නේ හැදෙන්නේ කොහොමද? එන්සයිම සඳහා අර්ථ දැක්වීමක් ඉදිරිපත් කරන්න. එන්සයිම යන හඳුන්වන්න. එන්සයිම වල ලාක්ෂණික ගුණ විස්තර කරන්න 2019 ලෙවල් ප්‍රශ්නේ. මෙන්න මේ ඔයාලා ඉගෙනුම් ඵල ටික මේ ඉගෙනුම් ඵලෙයි ඒකට උත්තරේ වෙනම ලියන් ගියත් පාඩු නෑ ළමයි. ඒ ටික තමයි ස්ට්‍රක්චර්ඩ් එසේ වල අහන්නේ. බයෝ වල නිර්මාණාත්මක ස්ට්‍රක්චර්ඩ් එසේ නැහැ. මෙන්න මේවා ප්‍රශ්න කරලා මේකට උත්තරෙත් එක්ක ඔයා පාඩම් කරන් ගියොත් ඔයාට පුළුවන් හරිම ලේසියෙන් ස්ට්‍රක්චර්ඩ් එසේ ටික හදාගන්න. එසේ හදාගන්නත් මේකෙන් ලොකු උදව්වක් වෙනවා. මොකද එසේ වලට අදාළවත් මේකෙන් තමයි ප්‍රශ්න හැදෙන්නේ. දැන් එන්සයිම ක්‍රියාකාරීත්වය ශීඝ්‍රතාව කෙරෙහි pH ගේ මේ බලපෑම් විස්තර කරන්න කියනවා. ඉතින් මේ වගේ එසේ ඇවිත් කියනවා. එතකොට ඔයාලා මේකදී පොයින්ට් එක විස්තර වෙද්දි එසේ එකක් හැදෙනවා. ඊළඟට ස්ට්‍රක්චර් ටික මේකෙන් බර යවා ගත්තා. එසේ හදාගන්න ඔයාලා මගේ channel එකේ යන්න playlist වලට essay booster sessions වලට යන්න. essay boosters වලට ගිහින් බලන්න ඒක දෙවනි පාඩමේ වගේ මම කරපු essay boosters හැම පාඩමෙම කරලා තියෙනවා. එකක් හරි. එතකොට ඒකෙන් එක essay ප්‍රශ්නයක් අරගෙන ඒ මම කරන විස්තර කිරීම බලන්න. ඒ විදිහට essay එක ලියන්න try කරන්න. අනිත් essay වලටත් ඒ විදිහට හදාගන්න. ඔයාලා මේ වෙනකන් හරියට ඉගෙන ගත්තේ නැත්නම් මම ඔයාලට විශේෂ වැඩක් හදලා තියෙනවා. ඒක ඔයාලා ගොඩක් අය දන්නවත් ඇති මේ ස්ටඩි පැක්. මේ ස්ටඩි පැක් එකකදී ඔයාලට අපි එවනවා මෙන්න මේ ටියුට් එක. මේ ටියුට් එකේ ළමයි අපි තියරි නෝට් එක print කරලා තියෙන්නේ. මේකදී අපි තියරි නෝට් එක මේ විදිහට දෙපැත්තට පොයින්ට් කඩලා print කරලා තියෙනවා. ඒ වගේම මේ හැම එකකම ඔයාලට හම්බ වෙනවා පාස් පේපර් ටියුට් එක. දැන් මේ ටියුට් එකේ පාස් පේපර් ප්‍රශ්න 80ක් විතර තියෙනවා. ස්ට්‍රක්චර්ඩ් එසෙත් තියෙනවා. ඊළඟට ඔයාලට මේකේ අපි හම්බ වෙනවා තව මොඩල් MCQ ටියුට් එකක්. මේක MCQ 100 ගණනක් තියෙනවා. මේ ටියුට් දෙකේම MCQ 250කට වඩා තියෙනවා. මේ MCQ 250න් විවරණක් තියෙනවා. මේ තියරි නෝට් එක සම්පූර්ණයෙන්ම විස්තර කරන වීඩියෝ සීරීස් එකක් තියෙනවා. මේ ටික ඔක්කොම ගෙදරටත් එවනවා. ඔයාලා ඕන්න විකමට හරි මේ මා විශ්වාස කරලා මේ ස්ටඩි පැක් එක අරන් බලන්න දෙවනි පාඩමේ මේකෙන් මාර දෙයක් කරයි. මේකට දාලා ස්ටඩි ප්ලෑන් එකක් තියෙනවා. මම ඒකත් කමෙන්ට් වල දාලා තියෙනවා. ඒක අරගෙන සති දෙකකින් විතර දෙවනි පාඩම සම්පූර්ණයෙන් කවර් කරගන්න පුළුවන්. ඒකෙදි එසේ එකක් ටාගට් කරලා ඔක්කොම charts ටික හදනවා. ඒක කරලා බලන්න ඔයා මෙච්චර කල් බයෝ පන්තියේ ගිහින් මොකද්ද කරේ? මේකේ වෙනසක් තියනවද කියලා එතනින් තේරෙයි. එහෙම වෙනසක් තියෙනවනම් මටත් කියන්න. අනිවාර්යෙන් වෙනසක් තියෙනවා. ඔයාලට පැහැදිලි වෙනසක් තියෙනවා. ඉතින් මේ ස්ටඩි පැක් එකට අදාළ ස්ටඩි ප්ලෑන් එක තියෙනවා ඒක ගන්න. මෙන්න මේක ගොඩක් ළමයි ඔය රෑන්ක්ස් දාන ළමයි කරන දෙයක් එයාලා කරලා තියෙනවා කියලා දැන් අපේ ෆැකල්ටි වල ළමයි පවා කියනවා. මෙහෙම පාඩම් කරපු ළමයි ඉන්නවා. බයෝ අනිවාර්යෙන් ඒක. දැන් ඔයාලා මගේ ස්ටඩි ප්ලෑන් එක ගත්තත් ඒ පැක් එකෙන් ටක් ගාලා තියරි ටික ඉගෙන ගන්නවා. ඒ ඉගෙන ගන්න ටික අන්තිමට ප්‍රශ්න උත්තර විදිහට ටක් ගාලා හදන්න යන්න. මේ කාලේ හොඳටම ඇති. මාස 6කට වඩා දැනටත් තියෙනවා. විභාගේ කල්යන්ට ලොකු ප්‍රවණතාවක් තියෙනවා. ඉතින් එහෙම ප්‍රවණතාවක් තියෙන මේ කාලේ ආයිෂයකට යන්න හිතන්නවත් එපා. සමහර ළමයි අහනවා දැන් කල්යද? දැන් කල් මදි නම් ඔයාලට ඊළඟටත් කරන්න බෑ. ඔයාලා සෙකන්ඩ් ෂයි එකක් කරා මේ කාලෙම තමයි ලැබෙන්නේ. දැන් කාට හරි කරන්න බෑ කියලා හිතනවනම් ඔහොම පැත්තකට වෙලා නිකන්. එහෙනම් ඒ ලෙවල් කරන්න ඕනේ. දැන් තමයි හොඳම කාලේ. මේකේ හොඳම ඒ තුනකට යන්න හොඳටම ඇති. බය නැතුව එහෙනම් වැඩ ටික පටන් ගන්න. මෙන්න මේකේ PDF එක ඩවුන්ලෝඩ් කරලා පුළුවන් නම් print out එකක් ගන්න පිටු 100ක් තියෙන්නේ. මුළු සිලබස් එකම තියෙනවා. එතකොට ඒකට අදාළව ඒකත් ફોකස් කරලා පාඩම් කරගන්න උදව්වක් කරනවා.
ඒ වගේම තව ප්ලෑන්ස් දාලා තියෙනවා මගේ YouTube channel එකේ ඒවත් බලන්න මේ ලකුණු බෙදෙන හැටි ඒව ගැන හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් මම හිතනවා ඒ වගේ උපරිම ප්‍රයෝජන වල ගන්නී කියලා මම තව PCS වලටත් දාලා තිබ්බා chemistry වලට ඉස්සරහට එහෙම වීඩියෝ එකක් දාන්න එහෙනම් අපි මෙතනින් නතර වෙනවා ආයෙත් හම්බෙමු මේ වගේ වීඩියෝ එකකින්